හරි ඉතින් මෙන්න මේ ඩිවයිස් එක. ඉතින් ඔයාට ශ්‍රී ලංකාවේ mid range price එකට තමයි ඉතින් ඔයාට මෙන්න මේ ඩිවයිස් එක ගන්න ඉන්න කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ. ඉතින් මෙන්න මේ ඩිවයිස් එක ශ්‍රී ලංකාවේ mid range price එකට තමයි ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ වීඩියෝ එකෙන් ෆෝන් එකේ තියෙන performance side එකක් ගන්න පුළුවන්කම තියෙන price එකත් එක්ක වැදගත් වෙනව නැද්ද කියන එක ගැන. ඉතින් ඔයාට මෙන්න මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Xiaomi Poco X4 Pro 5G smartphone එකේ review එක. ඉතින් අපි බලමු මෙන්න මේ ෆෝන් එකේ තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන. ඒ වගේම තමයි වීඩියෝ එක අවසානයේ ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් දෙනවත් කරන්න මොන වගේ ගානකටද ඔයාලට මෙන්න මේ ඩිවයිස් එක ගන්න පුළුවන්කම තියෙන්නේ කියලා. හරි මුලින්ම ෆෝන් එකේ ඩිසයින් එක සහ බොඩි මැටීරියල් එක ගැන කතා කරොත් මෙන්න මේ ඩිවයිස් එකේ. ඉතින් බෑක් සයිඩ් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ විනිවිද සහිතව ග්ලාස් ෆ්‍රොන්ට් එකක් තමයි. එහෙම නැත්නම් ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එකේ බම්ප් එකක් සහිතව බලා ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍ය බම්ප් එකක් කිව්වට ඉතින් ඔයාලට ප්‍රධාන කැමරාවක් තවත් බම්ප් එකක් සහිතව තමයි ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එකේ ප්‍රධාන කැමරාව මෙගාපික්සල් 108ක කැමරාව බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි දකුණු පැත්තේ වාට දකුණු පැත්තේ කෙරවලේ වාට බලා ගන්න පුළුවන්කම තියෙන කැමරා සයිඩ් එකේම Poco ලාන්චිනේ සහ මෙගාපික්සල් ගාන ප්‍රධාන කැමරාවේ. ඉතින් ඒ විදිහට තමයි ඉතින් වාට ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. බෑක් සයිඩ් එකේ නිෂ්පාදනය ගැන කතා කරොත් වාට මෙන්න මේ ඩිවයිස් එකේ ඉතින් ග්ලාස් බෑක් සයිඩ් එකක් තමයි ඉතින් අපිට මෙන්න මේ ඩිවයිස් එකේ තියෙන්නේ. ප්‍රොටෙක්ෂන් එක විදිහට Gorilla Glass 5 වලින් තමයි මෙන්න මේ ෆෝන් එකට ආරක්ෂාවට අපිට ප්‍රොටෙක්ෂන් එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Gorilla Glass 5 වලින්. සහ මෙන්න මේ ෆෝන් එකේ වාට ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි මෙන්න මේ ඩිවයිස් එකෙන් වාට ගන්න පුළුවන්කම තියෙන්නේ. ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් සහිතව. හරි ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ඩිවයිස් එකේ දකුණු පැත්තේ ෆ්‍රේම් එක ගැන කතා කරොත් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ පවර් බටන් එක සහ වොලියුම් අප් ඩවුන් බටන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ ෆෝන් එකේ පවර් බටන් එකත් එක්ක සමගම තමයි ඔයාලට ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් ඔයාලට ෆෝන් එකේ වම් පැත්තේ සයිඩ් එකේ වම් පැත්තේ ෆ්‍රේම් එකේ ඔයාලට කිසි දෙයක් බලා ගන්න පුළුවන්කම හැකියාවක් නැහැ මෙන්න මේ ඩිවයිස් එක. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන උඩ සයිඩ් එකේ 3.5 mm ජැක් එක සහ ස්පීකර් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. සහ noise cancellation microphone එක බලා ගන්න පුළුවන්කම IR blast එක සහිතව. ඉතින් මෙන්න මේ ඩිවයිස් එකේ වාට dual stereo speakers දෙකක් තමයි ඉතින් වාට මෙන්න මේ ඩිවයිස් එකේ හොඳ සවුන්ඩ් එකක් සහිතව ගන්න පුළුවන්කම තියෙන ඩබල් ස්පීකර්ස් දෙකක් සහිතව. ෆෝන් එකේ යට සයිඩ් එක ගැන කතා කරත් වාට ස්පීකර් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. සහ වාට මේන් මයික්‍රොෆෝන් එක සහ type C port එක සහ බලා ගන්න පුළුවන්කම තියෙනවා SIM tray එක. ඉතින් වාට මෙන්න මේක ඉතින් මෙන්න මේ SIM tray එක ගැන කතා කරත් වාට hybrid SIM slot එකක් තමයි ඉතින් වාට මෙන්න මේ SIM tray එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ ඩිවයිස් එකේ අමතර SD card එකක් සහ හරි ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ඩිවයිස් එක වාට ග්‍රෑම් 205කින් යුක්ත බරක් වගේ තමයි මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මෙන්න මේ ෆෝන් එකට IP53 dust and water certification option එක ඉතින් වාට මෙන්න මේ ඩිවයිස් එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. ඔය වගේ දේවල් ටික තමයි ෆෝන් එකේ බෑක් සයිඩ් එකේ එහෙම නැත්නම් ෆෝන් එකේ බොඩි මැටීරියල් ගැන කතා කරන්න තියෙන ප්‍රධාන දේවල් විදිහට. ඩිස්ප්ලේ ගැන කතා කරත් වාට මෙන්න මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ පංච හෝල් කට් අවුට් එකක් විදිහට තමයි සෙල්ෆි කැම් එකේ ලොකු ඩිස්ප්ලේ එකක් සහිතව ඉතින් මෙන්න මේ ඩිවයිස් එකේ වාට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් අඟල් 6.67ක සුපර් AMOLED ඩිස්ප්ලේ එකක් තමයි ඩිවයිස් එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙන. ඉතින් හොඳ ඩිස්ප්ලේ එකක් ඉතින් මෙන්න මේ ෆෝන් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ ඩිවයිස් එකේ 120 Hz refresh rate එකක් තමයි ෆෝන් එකෙන් ගන්න පුළුවන්කම තියෙන ඩිස්ප්ලේ එක හරහා. ඉතින් හොඳ අගයක් ඉතින් refresh rate එකක් අගයක් විදිහට. ඒ වගේම තමයි 700ක nits brightness අගයක් තමයි normal brightness අගයක් ඉතින් බලා ගන්න පුළුවන්කම තියෙන. maximum එහෙම නැත්නම් auto brightness අගය විදිහට ඔයාලට 1200ක peak nits brightness අගයක් ඉතින් ඔයාලට maximum ගන්න පුළුවන්කම තියෙන auto brightness විදිහට 86.0ක screen refresh එකක් සහ මෙන්න මේ ඩිවයිස් එකේ resolution විදිහට 1080x2400 pixel අගයක් ඉතින් ඔයාලට මෙන්න මේ ඩිවයිස් එකේ resolution විදිහට ගන්න බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි 20.9ක refresh එකක් සහ 395ක ppi density එකක් ඉතින් මෙන්න මේ display එකේ resolution වලින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඉතින් මෙන්න මේ ඩිවයිස් එකේ display එකෙන් ඔයාලට 360 Hz touch sample rate එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි display එකේ protection එක විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ ඩිවයිස් එකේ Korean Gorilla Glass 5 වලින් තමයි ඔප්ෂන් කරලා තියෙන මෙන්න මේ ඩිවයිස් එකේ display එකේ protection එක. ඉතින් මෙන්න මේ ඩිවයිස් එක හොඳ display එකක් සහ හොඳ resolution එකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් 360ක touch sample rate එකක් ඉතින් මෙන්න මේ ඩිවයිස් එකෙන් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඒ වගේම තමයි මෙන්න මේ ඩිවයිස් එකේ ඔයාලට fingerprint sensor එක සහ side mounted fingerprint sensor එක තමයි බලා ගන්න පුළුවන්කම තියෙන face ID පහසුකම සහිතව. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට මෙන්න මේ ෆෝන් එක කලර්ස් 3කින් යුක්තව බලා ගන්න පුළුවන්. I got a switch in my head. I go from living to dead. You got me seeing all red. Now I'm becoming a threat. I fucking heard what you said.
හරි ඉතින් ඔයා අනිවාර්යයෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් වෙන අනිවාර්යයෙන්ම Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් මෙන්න මේ smartphone එකේ hardware ගැන කතා කරත් ඔයා වීඩියෝ බලන වෙලාව වුණා software update version වෙනස් වෙලා තියෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට මෙන්න මේ phone එක Android 11 සහ MIUI Poco 13 version එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ phone එකේ. ඉතින් මෙන්න මේ phone එකේ chipset එක විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Snapdragon 695ක 5G 6 nanometer chipset එකක් තමයි. ඉතින් මෙන්න මේ device එකෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් හොඳ chipset එකක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙන device එකේ තියෙන chipset එක විදිහට. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍ය gaming experience ගන්න පුළුවන්කම තියෙන හොඳම chipset අගයක් තමයි Snapdragon ලා කියන්නේ. අනිවාර්යෙන් හොඳම chipset අගයක් තමයි. ඉතින් මෙන්න මේ chipset එක. ඉතින් ඒ වගේම තමයි phone එකේ CPU එක විදිහට ආට octa-core 2.22 GHz Creo කියන version එකෙන් තමයි මෙන්න මේ phone එකේ CPU විදිහට ආට බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි GPU එක විදිහට Adreno 619 version එකෙන් phone එකේ GPU එක විදිහට බලා ගන්න පුළුවන්කම. මේ device එකට 1.0 plus liquid cool technology system එකක් තියෙන මෙන්න මේ device එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන සාමාන්‍ය phone එකේ heat වෙන ප්‍රමාණය වාට අඩු කර ගන්න පුළුවන්කම තියෙන වෙනම system එකක් මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඔයාගේ දේවල් ටික තමයි ඔයාට කතා කරන්න තියෙන්නේ phone එකේ hardware සහ body material සහ display එක ගැන මම හිතන ID එකක් ගන්න ඇති ඔයා. ඉතින් phone එකේ internal storage ගැන සහ RAM ගැන කතා කරත් ඔයාට මේ phone එකට hybrid SIM slot එකක් තමයි මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. අමතර SD card එකක් සහ ඉතින් මෙන්න phone එකේ internal storage ගැන කතා කරොත් එහෙම ඉතින් ඔයාට 6GB RAM සහ 64GB memory ඉඳන් ඔයාට internal storage කීපයක්ම බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට මෙන්න මේ device එක RAM දෙකකින් යුක්තව බලා ගන්න පුළුවන්කම තියෙනවා. 6GB සහ 8GB ඔයාට මෙන්න මේ device එක ගන්න පුළුවන්කම තියෙන storage කිහිපයක් සහිතව. ඉතින් ඔයාට storage කිහිපෙ මෙතනින් බලා ගන්න පුළුවන්. device එකේ camera setup එක ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන triple camera option එකක් තමයි මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ප්‍රධාන camera විදිහට මේ device එකේ ultra high resolution megapixel 108ක lens එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. aperture එක විදිහට f1.9 වලින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ප්‍රධාන camera ඒ වගේම තමයි megapixel 64ක f1.8 වලින් wide lens එකක් බලා ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම megapixel 8ක f2.2 ultra wide lens එකක් ඉතින් මෙන්න මේ device එකේ සහ AI lens එක විදිහට ඔයාලට megapixel 2ක f2.2 macro lens එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙන්න මේ device එකේ තව features කීපයක් සහිතව ඉතින් මෙන්න මේ device එකේ ඔයාට වීඩියෝ කැපචර් ගැන කතා කරත් ඔයාට මෙන්න මේ device එකේ 180p 30fps දක්වා උපරිම වීඩියෝ quality එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ device එකේ selfie cam එක ගැන කතා කරත් ඔයාට megapixel 16ක f2.2 wide lens එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. HDR mode සහ තව features කීපයක් සහිතව ඉතින් වීඩියෝ කැපචර් ගැන කතා කරොත් ඉතින් device එකේ ඔයාට selfie cam එකේ 180p 30fps දක්වා උපරිම selfie cam එකෙන් වීඩියෝ quality එකක් ඔයාට ගන්න පුළුවන්කම තියෙනවා. හරි ඉතින් ඔයගේ දේවල් ටික තමයි ඉතින් අපිට ප්‍රධාන දේවල් ටික normal විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ device එක. ඉතින් අපිට වැදගත්ම දෙයක් ගැන කතා කරන්න තියෙනවා නම් battery capacity අනිවාර්යෙන් අපිට වැදගත් වෙනවා. ඉතින් මෙන්න මේ phone එකේ හොඳ battery එකක් ඉතින් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් අනිවාර්යෙන්ම මෙන්න මේ YouTube channel එක අලුත් වෙන අනිවාර්යෙන්ම Visha YouTube channel එක subscribe කරන්න. මේ device එකේ ඔයාට non removable milliampere 5000 ගියොත් හොඳ battery එකක් තියෙන capacity එකක් තමයි. ඉතින් මෙන්න මේ device එකේ milliampere 5000 ගියොත් battery capacity එකක් තමයි ඔයාට හොඳ ආගයකින් යුක්තව බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඒ වගේම තමයි බැටරිය charge කරගන්න පුළුවන්කම හොඳ ස්පීඩ් ආගයක් ඉතින් මෙන්න මේ device එකෙන් turbo 67 watt fast charging තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. හොඳ ස්පීඩ් ආගයක් ඉතින් මෙන්න මේ device එකේ ඔයාට mid range එකෙන් ගන්න පුළුවන්කම තියෙන හොඳම ස්පීඩ් ආගයක් විදියට මෙන්න මේ phone එකේ තියෙන battery speed එක එහෙම නැත්නම් battery charging speed එක ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම හිතනවා ඉතින් ඔයාට යම් කිසි idea එකක් ගන්න ඇති මෙන්න මේ device එක ගන්න ඉන්න කෙනෙක් නෑ. ඉතින් මොකද හොඳ display ආගයක් තියෙනවා. ඉතින් මෙන්න මේ phone එකේ ඒ වගේ තමයි fast fingerprint sensor එකක් සහ ඔයාට fast face ID පහසුකම සහිතව හොඳ අගයක් sensor විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ device එක. ඉතින් ඒ වගේම හොඳ camera sensor එකක් ඉතින් මෙන්න මේ device එකෙන් price එකත් එක්ක ඉතින් ඔයාලට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම හිතනවා යම් කිසි idea එකක් ඉතින් මෙන්න මේ device එක ගැන ඔයා ID එකක් ගන්න ඇති කියන එක ගැන හොඳ battery capacity සහ හොඳ fast charging අගයක් ඉතින් මෙන්න මේ device එකට තියෙනවා. ඉතින් phone එකේ price එක ගැන කතා කරත් ඔයාට මෙන්න මේ device එකේ පරණ price එක ගැන ID එකක් දෙන්න මොන වගේ ගානකටද ඔයාට පරණ price එකත් එක්ක මෙන්න මේ phone එක ගන්න පුළුවන්කම තියෙන කියන එක ගැන ඔයාට රුපියල් 65000ත් 68000ත් වගේ අතර price එක එහෙම නැත්නම් රුපියල් 60000ත් 70000ත් වගේ අතර price එකකට ඔයාට පරණ price එක විදිහට අගයක් විදිහට ගන්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ device එක. මොකද ඔයාට මෙතන පරණ price එක විතර මම ID එකක් දෙන්නේ මොන වගේ ගානකටද ඔයාට මෙන්න මේ device එක පරණ price එකත් එක්ක ගන්න පුළුවන්කම තියෙන කියන එක ගැන. නමුත් ශ්‍රී ලංකාවේ ප්‍රශ්න තියෙන time එකත් එක්ක ID එකක් දෙන්නේ නැහැ. ඉතින් ඔයාට පරණ price එක තමයි මෙතන බලා ගන්න පුළුවන්කම තියෙන්නේ.
හරි ඉතින් මම හිතන යම් කිසි අයිඩියක් ගන්න ඇති ඔයා මෙන්න මේ ෆෝන් එක ගන්න ඉන්න කෙනෙක් නම් ඉතින් හොඳ ෆෝන් එකක් ඇත්තටම කියනවා නම් ඉතින් අනිවාර්යයෙන්ම යම් කිසි අයිඩියක් ගත්තා නම් ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ channel එක අලුත් කෙනා අනිවාර්යයෙන්ම Visha YouTube channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. තවත්ම සුපිරිම ෆෝන් වීඩියෝ එකකින් එනවා ඉතින් ඔක්කොටම උත්සාහ නැහැ දෙවියටයි පරිස්සමෙන්ම ඉන්න